on a right over 6. Cool. Yeah. I'm not from my area. One thing got a minute. මම නම් ගියේ ඡන්ද බලය පාවිච්චි කරන ව්‍යවස්ථාව යටතේ. ඒවා මං අබ්බාන්ස් වලට වීදා තියෙනවා. දැන් මේ වෙදී අදින් පස්සේ අර 225 කියන ස්ලෝගන් එක ඉවර වේද? ඔන්න ඒක ඔනෙකෙන්ට පාවිච්චි කරන්න පුළුවන්නේ. ඒත් මට පේන හැටියට අද උනන්දුව ජනාධිපතිනට වඩා අඩුයි. ඒකයි පේන්නේ නැහැ.
හැම තැනින් මෙන වාර්තා හැටියට. ඒ කියන්නේ ජනතාව මේ ගැන එච්චර උනන්දුවක් දක්වන්නේ නැහැ. සමාජයට අපේක්ෂක කවුද කියලා දන්නේ නැහැ. ඉතින් ඒ නිසා බලන්නේ කොහොමද ප්‍රතිඵල එන්නේ කියලා. බාගල 70%ට අඩු වෙන්න පුළුවන් නේ. ඒ කියන්නේ හැඟුණු ඔබත් හොයා ගන්න අමාරුයි. හැඟුණු අමුත්තොත් නැහැ. දැන් ඉන්නේ හැඟුණු අපේක්ෂකයෝ. ඒකයි තියෙන්නේ. දැන් ඔබතුමායි දැන් ඔබතුමා අන්තිමට කිව්ව එල්බෝඩ් ආණ්ඩුවක් වෙයි කියලා වෙලා. මොකද හිතන්නේ එල්බෝඩ් ආණ්ඩුවක් වෙයිද කොහොමද? ආණ්ඩුව එල්බෝඩ් මං කියන්නේ පාර්ලිමේන්තුව එල්බෝඩ් කරන්න එපා කියලා. පළපුරුද්දවත් ඉන්න ඕනේ කියලා. ඒකයි කියන්නේ. දැන් ඔබතුමා මේ දරුවව සෙනෙහසින් බාර දුන්නා මේ වැල් පාර්ලිමේන්තේදී. හැබැයි ඔබ දීලා ඉවරලා වැල් පාල්ම හොල්ලනවා වගේ කියලා. මම නෙමෙයි හොල්ලන්නේ. ඒගොල්ලෝ හොල්ලනවා මම බලාගෙන ඉන්නේ. මට ඕනේ ඒගොල්ලෝ මේ පැත්තට එන්න. මම කියන්නේ IMF ගිවිසුම සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක වෙන කල් දාන්න වැඩක් නැහැ කියලා. ගෑස්ලින් ජයග්‍රහණය ගැන මොකද හිතන්නේ? කැමතිනේ ජයග්‍රහණය කරන එක. ඔබතුමාගේ පක්ෂයට කොයි තරම් ප්‍රමාණයක් වේද මේ? බලන්න ඒකයි මං කිය දැන් මේ යන ඡන්ද මේක අනු අඩු වෙන එකේ මං දැන් අවාසි වෙන්න පුළුවන් අවාසි වෙන්න කාටවත් කියන්න බෑ දැන්ට. අන්තිමට ඡන්ද දෙන කණ්ඩායම තමයි උදේ මීට වඩා දෙන්න තිබුණා ඒ සංඛ්‍යාව ඇවිල්ලා නැහැ. දැන්ට පේන එන වාර්තා හැටියට. මොකක්ද හිතන්නේ? ඈ වැඩි වේද අඩු වේද වෙන ප්‍රමාණය අඩු වීමක් තියෙනවා වගේ. අවතර වහින්නක් තියෙනවා. නැත්නම් කටින පිංකම තියෙන කාලේ වට පොයේ කාලේ වහිනවනේ. දැන් ඔබතුමා විශ්වාස කරලා මහින්ද රාජපක්ෂ මහතාගේ ඊට පිලත් ආව ඔබතුමා විශ්වාස කරලා. එතුමන්ලාට මහින්ද රාජපක්ෂ මහතාගේ පිලේට മന്ത്രിවරු ඔබතුමා විශ්වාස කරලා. එතුමන්ලාට මොනවා වේද ඇත්තටම මේ පාර ඡන්දේ? නැත්නම් ඡන්දෙදි තීරණය තීරේ. ඔබතුමාගේ උපදේශන රජයේ ඉදිරියේදී ලබා දෙනීමට අපේක්ෂා කරනවා. ඒක නෑ කිව්වනේ. ඒ කියන්නේ NPP ආණ්ඩුවක් වෙන බව දන්නවද හිට ඉඳන්? හිට ඉඳන් NPP ආණ්ඩුව විධායකය කොහොමද NPP කියන්නේ? විවස්සාදායකේ. විවස්සාදායකේ තියෙන්නේ කාටද බහුතරයක් හම්බෙන්නේ නැත්නම් බහුතරයක් හම්බෙන්නේ නැති එක දෙකයි කියන්න අමාරු. මේ යන ඡන්දමේක අනුව කාටවත් කියන්න අමාරු. එක එක හුඟක් අය ඡන්ද දෙන්න දැන්ට යන විදියට ගියොත් උංග වැටෙනවා. හැන්දෑවේ කට්ටිය කියන්නේ නැත්නම් සමගි ජනබල වේගය නම් කියන්නේ අපිට පුළුවන් මේ අගමැති අපේ පක්ෂයේ එක්කෙනෙක් නම් කරගන්න සජිත් මාත්‍යාර පුළුවන් කියලා. මොකද හිතන්නේ කියන්නේ? මට ඒව ගැන කියන්න බෑනේ. පොහොට්ටුව කිය මේ මාලිමා කියන කවුරුත් ගන්න නැහැ කියලා මේගොල්ලෝ තියන ගන්නවා කියලා. ඒක ඒගොල්ලෝ අතර තියෙන ඩීල් එකනේ. මම දන්නේ නැහැ. පාර්ලිමේන්තුව සුද්ධ වෙලාමයිද? ඈ සුද්ධ වෙලාමයිද? මම දන්නේ නැහැ. මහලේකම්තුමෙන් අහන්න ඕන සුද්ධ කරන්න දැම්මද කියලා කට්ටිය. පාර්ලිමේන්තුව දැම්මද අබාංසය දැම්මද කියලා. So how important is experience for the smooth running of this parliament and how important is it for the economy to recover? You need experience. You're already seeing the problems of inexperience, no?